හලෝ කොහොමද යාළුවනේ? ඔයාලා අදත් සාදරයෙන් පිළිගන්නවා මගේ iTech YouTube channel එකට. මම හිතනවා ඔයාලා මම කලින් දාපු Exblog වලට වෙබ්සයිට් එකක් හදලා AdSense approve කරගෙන කොහොමද online money earning කරන්න කියන වීඩියෝ එක ඔයාලා බලන්න ඇති කියලා. මම අද අරගෙන ආවේ ඔයාලට කොහොමද Exblog එකේ ආටිකල් එකක් ලියාගන්නේ? කොහොමද Exblog එකට අදාළ popular niche එකක් තෝරගන්නේ? එතකොට ඔයාලා කොහොමද AdSense approve කරගන්න පුළුවන් විදිහේ ලේසි නිච් එකක් සහ කැටගරි එකක් තෝරගන්න කියන පිළිබඳ කියන එක ගැන ඔයාලට කියලා දෙන්න තමයි මම අද මේ වීඩියෝ එක අරගෙන ඉන්නේ. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා ඔයාලා හිතනවා නම් මගේ YouTube channel එක subscribe කරන්න කියලා ඉල්ලනවා. ඒ වගේම තව කාට හරි වැදගත් වෙයි කියලා හිතනවා නම් මගේ වීඩියෝ එක share කරන්න කියලා මම ඉල්ලනවා. හරි යාළුවනේ. අපි අපේ වීඩියෝ එකට යමු. මම ඔයාලට කිව්වා ඔයාලට මම නිෂ්ඨ එකක් තෝරගන්න දී කියලා දෙනවා කියලා. ඔයාලා ඉස්සෙල්ලාම Google එකට ගිහිල්ලා මේ වගේ popular niches for blog articles කියලා search කරගන්න. ඔයාලා මෙහෙම search කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ popular blog niches ටිකක් පෙන්නයි. මේ වගේ marketing, personal finance, health and fitness, health, education, gaming, recipes, news, entertainment, business, lifestyle, fashion, travel, food and technology මේ ඕනම කැටගරි එකකින් ඔයාලට ආටිකල් ලියන්න පුළුවන්. ඔයා හිතන්න ඔයාලට food recipes ගැන knowledge එකක් තියෙනවා කියලා. ඒකට ඔයාලට food recipes ගැන ඔයාලට හොඳ blog articles ටිකක් ලියා ගන්න පුළුවන්. ඒ වගේම ඔයා හිතන්න ඔයාලට technology ගැන ලොකු knowledge එකක් තියෙනවා කියලා. ඔයාලට පුළුවන් එතකොට technology ගැන ඔයාලට හොඳ බ්ලොග් එකක් හදලා ඒකේ ආටිකල්ස් දාන්න. ඒකට ඔයා හිතන්න ඔයා ගොඩක් travel කරන කෙනෙක් කියලා. එතකොට ඔයාට travel කරන ගැන experience ඔයා කොහොමද travel කරන දැන් plan කරන්නේ? ඒ වගේ ඔයාට බ්ලොග් එකක් හදලා ඒකේ ආටිකල්ස් දාන්න පුළුවන්. මේ වගේ ඔයාට news බ්ලොග් එකක් පටන් ගන්න පුළුවන්. එතකොට finance, education, gaming මේ ඕනම විදිහකට ඔයාට බ්ලොග් එකක් පටන් ගන්න පුළුවන් මේ කැමති niche එකකින්. මේවා තමයි popular blog niches විදිහට දෙන්නේ Google එකේ search කරාම. මම අද මෙතනින් තෝරගන්නේ entertainment කියන niche එක. entertainment කියන niche එක ගත්තොත් අපිට entertainment කියන niche එක යටතේ ගොඩාක් දේවල් ලියා ගන්නවා. TV shows, එතකොට music, movies, television programs, music ගත්තොත් ඔයාලට music lyrics, එතකොට movies ගත්තොත් movie subtitles, ඔයාලා subtitles හදලා subtitles website එකක් කරගෙන යන්න පුළුවන්. මම අද ඔයාලට කියලා දෙන්නේ කොහොමද lyrics website එකක් හදාගන්නේ කියලා. මම කියලා දෙන්නම් lyrics website එකක් හදාගත්තී ඔයාලට අනිවාර්යෙන් AdSense approve වෙන්න ඕනේ. මොකද lyrics කියලා කියන්නේ අපිට වෙනස් කරන්න පුළුවන් ආටිකල් එකක් නෙවෙයිනේ. lyrics කියන්නේ කවුරු හරි හදපු සින්දුවකට කවුරු හරි ලියපු lyrics. එතකොට ඒ lyrics එක ඒ විදිහටම තියෙන්න ඕනේ. ඒකට අපිට edit කරලා එහෙම කරන්න බෑනේ. ඒක නිසා අපිට lyrics එක තියෙන විදිහටම අපිට copy කරලා අරගෙන ඒක අපේ ආටිකල් එකක් විදිහට ලියා ගන්න පුළුවන්. එතකොට ඔයාලා කොහොමද popular songs හොයාගන්නේ කියන එක ඔයාලට Google Trends හරි එතකොට new release songs ඔයාලට හොයාගන්න පුළුවන්. ඒ වගේ දේවල් ඔයාලට හොයාගෙන ඔයාලට අලුත් සින්දු හොයාගන්න පුළුවන්. බලමු එහෙනම් අපි කොහොමද මේක කරගන්නේ කියලා. මම යනවා මම එදා හදාගත්ත මගේ Exblog එකට. මේ තියෙන්නේ මගේ Exblog එක. අපි බලමු කොහොමද ආටිකල් එකක් ඉස්සරම ලියාගන්නේ කියලා. මම ගිහිල්ලා Google එකට ගිහින් මම search කරගන්නවා new released songs in 2023 කියලා. හරි එතකොට අපිට මේ වගේ පෙන්නනවා. මේ වගේ අපි බලමු මොනවාද අලුතෙන් රිලීස් වුණු songs තියෙන්නේ කියලා.
අපි මෙතන new released English songs කියලාම ටයිප් කරගමු. හරි මෙන්න මේ song එක when we were young. අපි බලමු මේ song එක මොකක්ද කියලා. අපි ඒට ආයෙ Google එකට ගිහිල්ලා when we were young song lyrics කියලා ටයිප් කරගමු. හරි අපිට මේ වගේ දැන් song lyrics එක දෙනවා. අපි මේ lyrics එක මෙහෙම copy කරගමු. මේ විදිහට ඔයාලට articles ලියාගත්තේ කොටක්ම ලේසියි. මොකද copy paste කරන්න විතරනේ තියෙන්නේ. අපි මේ සින්දුව මෙහෙම copy කරගමු. හරි ඊට පස්සේ අපි Exblog එකට ආයෙමත් ගිහිල්ලා මෙතන write an article කියන තැනට ගිහිල්ලා අපි මේ song එක මෙතන paste කරගමු. හරි අපි මේ song එකේ title එකත් මේ වගේ copy කරගමු. ඔයාලට මේක කරගෙන යද්දී අපහැදිලි තැනක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට ඒ කියන්නේ ආයිමත් කියලා දෙන්නම්. මම මෙතන පොඩ්ඩක් මේක වෙනස් කරගන්නවා. when we were young song lyrics by බලමු අපි සිංගර්ගේ නම. හරි සිංගර්ගේ නම මෙතන දාගමු. අපි මේ ටයිටල් එක මෙහෙම කොපි කරගෙන අපි මෙතනටත් මේක පේස්ට් කරගමු. ඊට පස්සේ අපි මේක අපේ මේන් ටයිටල් එක විදිහට දාගමු. හරි ඔයාලට මේ ටයිටල් එකට අපිට පාටක් වුණත් දාගන්න පුළුවන්. මෙහෙම මම රතු පාට දාගන්නවා. ඔයාලට මේ ආටිකල් එක ලියද්දී මීට වඩා ලස්සනට මෙහෙම හදාගන්න පුළුවන්. ඕනනම් මේක මෙහෙම කොමා ඕල් මාක් දීලා ඔයාලට මේක මිඩල් එකට වුණත් අරන් යන්න පුළුවන්. එතකොට මම හිතනවා මේක මීට වඩා ලස්සන වෙයි කියලා. හරි මෙන්න මේ වගේ මෙහෙම මිඩල් එකට අරන් යන්න පුළුවන්. හරි අපි දැන් මේ කොහොමද මේකට කැටගරි එකක් හොරගන්න. දැන් මේක ඉංග්ලිෂ් සෝං එකක් නේද. මම ඉංග්ලිෂ් සෝංස් වලට මෙහෙම කලින් මම ඉංග්ලිෂ් ලිරික්ස් කියලා කැටගරි එකක් හදාගෙන තියෙනවා. ඔයාලට මේ වගේ මෙතන හින්දි සෝං ලිරික්ස් වගේ කැටගරිස් මෙහෙම ඇඩ් කරගන්න පුළුවන්. ටැමිල් සෝං ලිරික්ස් මේ වගේ කැටගරිස් වලට ඇඩ් කරගන්න පුළුවන්. මම දැන් මෙතනින් මෙන්න මෙහෙම කැටගරිස් වලට ගිහිල්ලා ඉංග්ලිෂ් ලිරික්ස් කියන එක ඇඩ් කරගන්නවා. ඒ වගේ ඔයාලට පුළුවන් මේ බ්ලොග් ආටිකල්ස් වලට ඉමේජ් එකක් ඇඩ් කරගන්න. මම කියලා දෙන්නම් කොහොමද ඔයාලට ඉමේජ් එකක් ඇඩ් කරගන්නේ කියලා. ඉස්සෙල්ලාම අපි මේකට ලස්සන ඉමේජ් එකක් හදාගමු. මම මේකට Canva කියන ෆොටෝ එඩිට් එක යූස් කරනවා. Canva අර Google එකට ගිහින් මේ වගේ Canva කියලා ටයිප් කරගන්න. අපි Canva එකට ගියාට පස්සේ අපිට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් පෙන්වනවා. ඔයාලා Canva එකට ගියාම ඔයාලගේ account එකක් create කරගන්න. ඊට පස්සේ අපි මෙතන ටයිප් කරගමු song lyrics template කියලා.
බලමු අපිට මොන වගේ ටෙම්ප්ලේට් එකක්ද හම්බ වෙන්නේ කියලා. හරි, මෙන්න මේ වගේ ලස්සන ටෙම්ප්ලේට්ස් තියෙනවා. අපි මෙතනින් ලස්සන ටෙම්ප්ලේට් එකක් තෝරගමු. මෙතන ගොඩක් ඒවා ප්‍රෝ වර්ෂන් වගේම ෆ්‍රී එකක් තියෙනවා. මම මෙතනින් ෆ්‍රී වර්ෂන් එකක් තෝරගන්නවා. මෙන්න මේ වගේ. ඊට පස්සේ ඔයාලා මෙතන කස්ටමර්ස් ටෙම්ප්ලේට් කියලා තියෙනවා. අන්න ඒක දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ඉමේජ් එක එඩිට් කරගන්න. මම දැන් මේකේ ෆොන්ට් සයිස් එක පොඩ්ඩක් අඩු කරගන්නවා. හරි. ඊට පස්සේ ඔයාලගේ ආටිකල් එක ලියපු තැනට ගිහිල්ලා මේ වගේ ඔයාලගේ ටයිටල් එක කොපි කරගන්න. ටයිටල් එක කොපි කරගෙන ඔයාලා ඒක මෙතනට පේස්ට් කරගන්න. දැන් මේ වගේ ලස්සනට ඔයාලට මේක මීට වඩා ලස්සනට හදාගන්න පුළුවන්. මම මේ ඔයාලට පෙන්වන්න ඕන නිසා තමයි මේක මෙහෙම හදාගන්න ඉක්මනට. හරි, ඔයාලා මේක මෙහෙම හදාගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතන ෂෙයා කියලා තියෙන තැනට ගිහිල්ලා මේ ඉමේජ් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ වගේ ඔයාලට ලේසියෙන් මේ ඉමේජ් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි, අපි දැන් ආයේ අපේ බ්ලොග් මෙනු එකට යමු. බ්ලොග් මෙනු එකට ගිහිල්ලා ඔයාලා කොහොමද මෙන්න මෙතනින් drop your image file කියලා තියෙන අන්න එතන ක්ලික් කරගන්න. එතකොට ඔයාලට එතන select image කියන තැනට ගිහිල්ලා මම downloads වලට ගිහිල්ලා මම දැන් download කරගත්ත image එක මෙතනට දාගන්නවා. ඊට පස්සේ ඔයාලා මෙතන මේ upload කියන option එක දෙන්න. එතකොට තමයි ඔයාලගේ image එක මෙතනට එන්නේ. මෙන්න මේ වගේ ඔයාලගේ image එක මෙතනට එනවා. හරි, මෙන්න මේ වගේ ඔයාලට ඔයාලගේ image එක මෙහෙම add කරගන්න පුළුවන්. මම image එක අයින් කරගන්නවා. ඔයාලට මේ ඉමේජ් එක ඔයාලට ඕනි තැන සිලෙක්ට් කරලා මේ වගේ මෙහෙම ක්ලික් කරාම ඔයාලට ඕනි තැනට ඉමේජ් එක එනවා. ඒ වගේම ඔයාලට මේ ඉමේජ් එක thumbnail එකක් විදිහටත් යූස් කරන්න පුළුවන්. මෙන්න මෙතන select thumbnail කියලා තියෙනවා. select thumbnail කියන තැනට යන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් මේ ඉමේජ් එක මෙහෙම select කරගන්න. ඊට පස්සේ එතනින් okay කරන්න. දැන් ඔයාලගේ ඉමේජ් එක මෙතන thumbnail එකක් විදිහට ඇඩ් වෙනවා. මම හිතනවා මේ වෙනකන් ඔයාලට කියලා දුන්න දේවල් තේරෙන්නේ නැති කියලා. ඔයාලට මෙතන YouTube එකකින් වීඩියෝ එකක් වුණත් ඇඩ් කරගන්න පුළුවන්. මම try කරලා බැලුවා තාම YouTube එකකින් Exblog මේ ඔප්ෂන් එක තාම දීලා නැහැ. බලමු දැන් මේක තියෙනවද කියලා. මම ආටිකල් එක මෙතන දීලා සර්ච් කරලා බලමු. ඔව්, මම හිතන්නේ තාම මේ ඔප්ෂන් එක මෙයාලා දීලා නැහැ. Currently YouTube search is not possible on Exblog. මේ ඔප්ෂන් එක available වුණ ගමන් අපිට පුළුවන් මෙතනින් අපිට අපේ බ්ලොග් ආටිකල් එකට මේ සෝං එකේම වීඩියෝ එක වුණත් ඇඩ් කරගන්න. එතකොට මේ ආටිකල් එක මීටත් වඩා ලස්සන විදියට ඔයාලට හදා ගන්න පුළුවන්. හරි, දැන් මගේ ආටිකල් එක මම හදාගෙන ඉවරයි. ඊට පස්සේ මෙතන මේ රිලීස් කියලා තියෙන තැනට ගිහිල්ලා ඔයාලා හදා ගන්න ආටිකල් එක ඔයාලට පබ්ලිෂ් කරගන්න පුළුවන්. හරි, දැන් මගේ ආටිකල් එක මම පබ්ලිෂ් කරගෙන ඉවරයි. බලමු දැන් මගේ ආටිකල් එක කොහොමද Exblog එකේ පෙන්වන්නේ කියලා. මම මේ වගේ මෙතනින් ආයේ මගේ ලැන්ග්වේජ් එක ට්‍රාන්ස්ලේට් කරගන්නවා. ඊට පස්සේ view my blog දෙනවා. මේ තියෙන්නේ මම හදාගත්ත මගේ song lyrics එක.
බලන්න එක ලස්සනට පෙන්නනවා. මෙතනින් අපි දාගත්ත thumbnail එක ඒ විදිහටම පෙන්නනවා. අපි මෙතන ක්ලික් කරලා බලමු. හරි, මේ තියෙන්නේ අපි හදාගත්ත song lyrics එක. මම හිතනවා මේක හදාගන්න ඔයාලට අමාරු නැති වෙයි කියලා. කොහේ හරි අපහසුතාවයක් තැනක් තිබුණොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට ඒ ගැන කියලා දෙන්නම්. අපි බලමු කොහොමද අපේ වෙබ්සයිට් එකේ අපි තීම් එක වෙනස් කරගන්නේ කියලා. ඔයාලා මෙතනින් ගියාට පස්සේ ඔයාලා ඩිසයින් සෙටින්ග්ස් කියලා ඔප්ෂන් එකක් මෙහි පහළ පෙන්නනවා. ඔයාලා එතනට යන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලට කැමති ඔප්ෂන් තීම් එකක් ඔයාලට තෝරගන්න පුළුවන්. අපිට බ්ලොගර් වල වගේ මෙහෙම තීම්ස් තාම ඉන්ස්ටෝල් කරන්න ඔප්ෂන් එකක් මෙයාලා දීලා නැහැ. අපිට මට හිතෙන්නේ කොහොමද තීම් ඔප්ෂන් එක සමහරට මෙයාලා දෙන්න ඉඩක් තියෙනවා. ඔයාලට දැනට මේ තීම්ස් ටික විතරයි තියෙන්නේ. ඔයාලට කැමති තීම් එකක් මෙතනින් තෝරගන්න පුළුවන්. මේ නිවුස් ෆීඩ් එක හොඳයි. මේකෙන් ඔයාලට AdSense approve කරගන්න ගොඩක් ලේසි වෙයි. මොකද මම මේ නිවුස් ෆීඩ් එක දාගෙන හදපු වෙබ්සයිට් එක තමයි පැය 2ක් ඇතුළත approve වුණේ. ඒ වගේම මෙන්න මේ ෆ්ලේම් කියන තීම් එකත් හොඳයි. මේකෙන් හදපු වෙබ්සයිට් එකත් මට දවසක් ඇතුළත approve වුණා. හරි, මම දැන් නිවුස් ෆීඩ් කියන තීම් එක සිලෙක්ට් කරගන්නවා. ඔයාලට මේ වෙබ්සයිට් එකට එන ට්‍රැෆික් එක ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන මේ access report කියන තැනට ගිහිල්ලා මෙතන ඔයාලගේ වෙබ්සයිට් එකට ඩේලි විසිට් කරන ප්‍රමාණය පෙන්නනවා. PC එකකින්ද විසිට් කරේ, මොබයිල් එකකින්ද විසිට් කරේ, ඒ විසිටර්ස්ලා ගාන පෙන්නනවා. ඒ වගේම මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ ඔයාලගේ වෙබ්සයිට් එකට ඔයාලට ලේසියෙන් ට්‍රැෆික් එකක් ගෙන්න ගන්න පුළුවන් කියලා. ඔයාලට මේ ආටිකල්ස් ඔයාලගේ Facebook page එකක් වගේ හදලා ඔයාලට ෂෙයා කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට Pinterest හරහා ඔයාලට ලොකු ට්‍රැෆික් එකක් ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මම හිතනවා ඔයාලා Quora ගැන දන්නවා ඇති කියලා. ඔයාලට Quora වලිනුත් ලොකු ට්‍රැෆික් එකක් ගෙන්න ගන්න පුළුවන්. මම Quora වල link එක මගේ description එකේ දාලා තියන්නම්. ඔයාලා එතනින් Quora account එකක් හදාගෙන ගිහිල්ලා Quora වලිනුත් ඔයාලට ලොකු ට්‍රැෆික් එකක් ගෙන්න ගන්න පුළුවන්. මම මගේ බ්ලොගර් වලින් හදපු වෙබ්සයිට් එකකට ගොඩක් ට්‍රැෆික් එක ගෙන්න ගන්නේ Quora වලින්. මම හිතනවා අද කියලා දුන්න දේවල් ඔයාලට ගොඩක් තේරෙන්නේ නැති කියලා. ඔයාලට කොහේ අපහැදිලි තැනක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලටයි කියලා දෙන්නම්. ඔයාලට මේ විදිහට ඔයාලගේ ආටිකල්ස් ලස්සනට හදාගන්න, ඔයාලා AdSense approve කරගන්න නම් ඔයාලා lyrics වෙබ්සයිට් එකක් හදාගන්න. ඔයාලට ඒකේ ලේසියෙන්ම lyrics වෙබ්සයිට් එකක් හදාගන්න පුළුවන්. මම බ්ලොගර් වල මගේ lyrics වෙබ්සයිට් එක හදාගත්ත විදිහ ගැන ඔයාලට වෙනම වීඩියෝ සීරීස් එකක් අරගෙන ඉන්නම්. බ්ලොගර් වල කොහොමද බ්ලොග් සයිට් එකක් හදාගන්නේ, ඊට පස්සේ බ්ලොගර් වලට කොහොමද AdSense ඇඩ් කරගන්නේ, කොහොමද බ්ලොගර් වලට Google Analytics ඇඩ් කරගන්නේ, කොහොමද Google Search Console එකට බ්ලොගර් ඇඩ් කරගන්නේ, කොහොමද AdSense approve වෙන AdSense approve කරගන්න පුළුවන් විදිහ බ්ලොග් ටීම් එකක් හොයාගන්නේ. ඒ වගේ දේවල් ගැන මම වෙනම බ්ලොග් ගැන වීඩියෝ සීරීස් එකක් අරන් ඉන්නත් බලාපොරොත්තු වෙනවා. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වුණා කියලා හිතනවනේ මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේ මේ වීඩියෝ එක ඔයාලා share කරන්න අමතක කරන්න එපා. හරි, එහෙනම් මම අද මේ වීඩියෝ එකෙන් මෙතනින් නතර කරනවා. මේ වගේම තවත් වීඩියෝ එකකින් ඉස්සරහට හමු වෙන බලාපොරොත්තු වෙමි. මම ඔයාලගෙන් අද සමු ගන්නවා.